හොඳයි යාළුවනේ අදත් ඔයාලට සියලු සාදරයෙන් පිළිගන්නවා SKTech YouTube channel එකේ අදත් වීඩියෝ එකක් අරන් ඉවිල්ලා තියෙනවා. ඉතින් අද මම කතා කරනවා ඔයගොල්ලෝ මොබයිල් ෆෝන් එක හදිසියට ඔයගොල්ලෝ අරින්න නැති වුණොත් සමහරට තියෙන තැන හොයාගන්න බැරි වුණොත් එහෙම කොහොමද හොයාගන්න ට්‍රැක් කරලා කොහොමද ෆෝන් එක තියෙන තැන හොයාගන්නේ කියලා. ඉතින් මේකට ඔයගොල්ලෝ ඊමේල් එක නැත්තම් Gmail එකට ලොග් වෙලා තියෙන්න ඕනේ. ෆෝන් එකෙන් අනිවාර්යෙන් ෆෝන් එකේ ඔයගොල්ලෝ Gmail එක ලොග් වෙලා තියෙන්න ඕනේ. ඒ වගේම තමයි මොකක් හරි වෙනත් ඩිවයිස් එකකට ඔයගොල්ලෝ Gmail එකට ලොග් වෙලා තියෙන්න ඕනේ. ගොඩක් දුරට වාගේ ෆෝන් එකේ තියෙන Gmail එක ඔයගොල්ලෝ ලැප් එකකින් හරි PC එකකින් හරි මොකෙන් හරි ලොග් වෙලා තියෙනවා නම් මේ වැඩේ කරගන්න පුළුවන්. නැත්තම් ඔයගේ පාස්වර්ඩ් ඊමේල් මතකයි නම් ඒත් වගේ account එක log වෙන්න හැකියාවක් තියෙනවනේ. එතනින් නම් log වෙලා මේ වැඩේ කරගන්න පුළුවන්. ඉතින් දැන් මගේ ෆෝන් එක තියෙන තැන මම බලා ගන්න තමයි යන්නේ. අපි බලමු කොහොමද කරන්න කියලා. ඉතින් ඔයගොල්ලෝ ඉස්සෙල්ලාම මම දැන් මගේ ලැප් එකෙන් තමයි මගේ දැන් ලොකේෂන් එක ෆෝන් එකේ ලොකේෂන් එක කොහෙද කියලා බලන්න යන්නේ. ඉතින් ඔයගොල්ලෝ ඉස්සෙල්ලාම Google එකට ගියාට පස්සේ මේ ඔයගොල්ලෝ account එකේ icon එක පෙන්නයි අන්න ඒක ක්ලික් කරන්න ඕනේ. icon එක ක්ලික් කරාට පස්සේ ඔයගොල්ලන්ට මෙතන එනවා manage your Google account කියලා තැනක අන්න ඒක ක්ලික් කරන්න. ඒ ක්ලික් කරාට පස්සේ ඔයගොල්ලන්ට මෙතනයි security කියලා ටැබ් එකක්. මෙන්න මේ security කියන ටැබ් එකට ආවට පස්සේ ඔයගොල්ලෝ මෙතනින් පල්ලෙහාට යන්න ඕනේ. ඉතින් පල්ලෙහාට ගියාම දැනට ඔයගොල්ලෝ ඔයාගේ Gmail එකේ log වෙලා ඉන්න සියලුම device පෙන්නයි. ඉතින් මගේ දැන් මෙතන Huawei Nova 2i කියලා මගේ ෆෝන් එක තියෙනවා. මම මෙතනින් දැන් මේ ක්ලික් කරගන්නවා. මේ ක්ලික් කරලා පස්සේ ආයෙ නැවතත් ඔයාලට device ටික පෙන්නයි. ඉතින් මම මෙතන නැවතත් Huawei Nova 2i කියන එක ක්ලික් කරලා මෙතන තියෙනවා find device කියලා පොඩි ඔප්ෂන් එකක් අන්න ඒක ක්ලික් කරන්න. මේ ක්ලික් කරාට පස්සේ ඔයගොල්ලෝ Google එකට අරන් ගිහින් map එකට ඒ වගේ තමයි මෙතන connecting device කියලා වැටෙයි. හොඳයි. මගේ දැන් ඩිවයිස් එකට කනෙක්ට් වුණා. ඉතින් මේ ක්‍රමයට ඔයගොල්ලෝ ෆෝන් එක හොයාගන්න ලොකේෂන් එක තියෙන තැන බලා ගන්න ඕන. ඔයාගේ ෆෝන් එකේ ඉස්සෙල්ලාම ඔයාගේ ෆෝන් එක ඔන් එකේ තියෙන්න ඕනේ. ඔය හරි ස්ථානයක නැති වෙලා තිබ්බත් ෆෝන් එක ඔන් එකේ තියෙන්න ඕනේ. ඒ වගේ තමයි ඔයාගේ ෆෝන් එකේ ඩේටායි ලොකේෂන් එක ඔන් වෙලා තියෙන්න ඕනේ. මේ ෆෝන් එක කොහෙද තියෙනවද කියලා හොයාගන්න. ඒ තියෙන කාරණා තුන සම්පූර්ණ වෙලා තිබ්බොත් ඔයාගේ ෆෝන් එක තියෙන තැන හොයාගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඒ වගේම තමයි ඔයාගේ ෆෝන් එකේ මෙතන icon එක ක්ලික් කරලා බලලා ෆෝන් එකේ email number එක බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඒ වගේ තමයි ඔයාගේ connection එක තියෙන නම් වැඩි මගේ දැනට wifi එකට connect වෙලා ඉන්න bell 4G කියලා පෙන්නනවා. ඒ වගේ තමයි battery එක කීයක් තියෙනවද කියලා මෙතනින් පෙන්නනවා. ඉතින් ඔයාලට මෙතනින් බලා ගන්න හැකියාවක් තියෙනවා. මගේ device එක මෙතන කොළ පාටින් පෙන්නනවා තියෙන location එක. මේකට ඉතින් මම කිව්වා වගේම ෆෝන් එක ඔන් එකේ තියෙනවා. ඒ වගේ data on වෙලා තියෙනවා. ඒ වගේ තමයි location එක ෆෝන් එකේ location එක ඔන් වෙලා තියෙන්න ඕනේ. මේ ෆෝන් එකේ තියෙන තැන බලාගන්න. ඒ වගේ තමයි ඔයගොල්ලෝ කොහේ හරි ළඟපාත ෆෝන් එක තියෙනවද කියලා බලා ගන්න පුළුවන්. ඔයාලට මෙතනින් play sound කියලා option එකක් තියෙනවා. අන්න ඒක ක්ලික් කරන්න. මේ ක්ලික් කරාට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් මේ කනෙක්ට් වුණාට පස්සේ ඔයගොල්ලෝ ෆෝන් එක ඔයගොල්ලෝ ළඟපාත කොහේ හරි තියෙනවා නම් ෆෝන් එක රින් වෙනවා. ඉතින් ඔයාලට මෙතනින් ඔයාගේ ෆෝන් එක ළඟ තියෙනවා නම් හොයාගැනීමේ හැකියාවක් තියෙනවා. මේ ඔයාලට සමහරට දැන් ඇහෙන්න ඇති ෆෝන් එක මගේ රින් වුණා. මෙතන රින් කරලා බලාගැනීමේ හැකියාවක් තියෙනවා. ඒක තමයි මෙතන secure device කියලා එකකින් ඔයාලට පුළුවන් මෙතනින් ඔයාගේ ෆෝන් එකට තියෙන නම්බර් එකකට මැසේජ් එකක් යවලා මේ ෆෝන් එක අයිතිකාරයා මම මේ නම්බර් එකක් දාලා මේකට කතා කරන්න කියලා වුණත් මැසේජ් එකක් යවන්නේ ෆෝන් එක ළඟ තියෙන එක්කෙනාගේ අනුව තමයි ඒක තීරණය වෙන්නේ. ඔයාලට රිප්ලයි එකක් දැම්මොත් ඔයාගේ ෆෝන් එක හොයාගන්න හැකියාවක් තියෙන. ඒක තමයි ෆෝන් එක හොයාගන්න බැරිම කියලා හිතුනොත් ඔයාගේ ප්‍රයිවට් වැදගත් data එහෙම තියෙනවනේ මෙතන erase device කියන තැනින් ගිහිල්ලා ඔයාගේ තියෙනකේ සම්පූර්ණම ෆෝන් එකේ තියෙන ස්ටෝරේජ් ක්ලියර් කරලා දාන්න පුළුවන්. ඔයගොල්ලෝ account වල details නම් මොනවද තියෙන්නේ ඔක්කොම ක්ලියර් කරලා දාන්න පුළුවන්. ඔයාගේ ඒ ෆෝන් එක දැනට තියෙන කෙනා කොයි වෙලාවක හරි ඒ ෆෝන් එකේ data on කරොත් ඔයාගේ net එකට connect වෙච්ච ගමන් ඔයාගේ ෆෝන් එකේ තියෙන සියලුම data මෙතනින් erase වෙලා යනවා. ඉතින් මේ විදිහට තමයි ඔයාගේ ෆෝන් එක හදිස්සියෙ නැති වුණොත් Google account එක කරලා track කරලා ෆෝන් එකේ තියෙන තැන හොයාගන්න. ඉතින් මම කලින් කිව්ව features ටික ඔන්න එකේ තියෙන්න ඕනේ මේ ක්‍රමයට හොයාගන්න ඔයාගේ ෆෝන් එක. ඉතින්
මං හිතනවා අද මේ විඩියෝ කලට ගොඩක් වැදගත් වෙන්නේ නැති කියලා. නැති වීඩියෝ වැදගත් වුණා නම් වීඩියෝ ලයික් කරන්න. මොකක් හරි ගැටලුවක් තියෙනවා නම් පහලින් කමෙන්ට් එකක් දාන්න. ඒ වගේ තමයි අපේ channel එක තාම subscribe කරලා නැත්නම් අපේ channel එක subscribe කරලා notification bell icon එක click කරන්න කියලා ඉල්ලනවා. එහෙනම් මං අද මේ වීඩියෝ මෙතනින් නවත්තනවා. ඔයගොල්ලෝ සියලු දෙනාටම සුබ දවසක්.